දෙනාටම ඔන්න අද මම ඔයාලා එක්කගෙන ආවා මුළු ජපානෙම මේ දවස්වල ලස්සන කරලා තියෙන මෙන්න මේ සකුරා මල බලන්න. ජපානයේ වසන්ත කාලයේ ලස්සන බලන්න ආවා උයනෝ පාක් එකට. උයනෝ පාක් එක සකුරා මල් වලින් වැහිලා හරිම ලස්සනයි. මේ වගේ තමයි ජපානයේ හැමතැනකම මේ දවස්වල සකුරා මල් ඉදලා තියෙන්නේ. ඉතින් සකුරා මල් ගැන කියනවා නම් චෙරි බ්ලොසම්ස් කියලාත් ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් මේ සකුරා කියන්නේ නැත්නම් චෙරි බ්ලොසම්ස් කියන්නේ මේවා මේ අපි එඩිබල් එහෙම නැත්නම් අපි කැමට ගන්න චෙරි ගස් නෙමෙයි. මේවා අපි ලස්සනට ගෙවල් වල තියන්න හදන සකුරා මල් තමයි තියෙන්නේ. මේකේ ස්පීසිස් 400කට වඩා තියෙනවා ජපානයේ ජාතික පුෂ්පයේ විදිහට හඳුන්වන්නේ සකුරා මල තමයි. ඉතින් තව මොනවාද? තව කියනවා නම් දැන් මේ පාක් එක ඇතුලේ ගත්තොත් ගොඩාක්ම අපිට වෙන වෙන ස්පීසිස් ගොඩාක් දකින්න නැහැ. එකක් දෙකක් වගේ තමයි අපිට දකින්න තියෙන්නේ. හැබැයි ජපානයේ ගොඩක් තැන් වලට අපි ගියාම වෙන වෙන ලස්සන කලර්ස් වල රෝස පාට, රතු පාට ඒ වගේ ගොඩක් කලර්ස් වල සකුරා මල් අපිට බලන්න පුළුවන්. ඉතින් අපි ඇඳගෙන යන්න. විතරක් ලස්සනද කියලා බලන්නකෝ.
バランス取れない。合ってないばっかり。Ueno point kita yang datang pakai kalian ලාවට පින්නු මේ ලස්සන සකුරා වසන්තය ගොඩාක් එන්ජොයි කරන්න කියලා හිතනවා. ඉතාලම Himawari2020 channel එක subscribe කරලා නැති අය දැන් මේ subscribe කරන්න. මේ වගේ ලස්සන වීඩියෝ ගොඩාක් අරගෙන ආයෙත් එනවා. එහෙනම් අදට ඉන්න.